අන්තර්ජාලයේ ඇති නිදහස් විශ්වකෝෂයක් වන විකිපීඩියාහි සිදත කුමරුන් උපන් ස්ථානය පිළිබඳව මෙන්න මේ වගේ සටහනක් දක්වලා තියෙනවා. නේපාලයේ පිහිටි මෙම ස්ථානය සිදත කුමරු උපන් ලුම්බිනිය ලෙස හඳුනාගෙන තියෙන්නේ එවකට යටත් විජිතයක් වුණු ඉන්දීය රජයට සේවය සැපයූ කතෝලික ජර්මනු ජාතිකයෙක් වුණු ඇලොයිස් ඇන්ටන් පියුරේ කියන පුද්ගලයා විසිනි. ඇලුයිස් ඇන්ටන් පියුරේ විසින් සහ අනිකුත් පරිවර්තකයන් විසින් සඳහන් කර ඇති ශාක්‍ය මුනි යන වචනය මෙම සෙල් ලිපියේ නොමැති බව. එහි තියෙන්නේ සයෝ මුනි නම් වූ වචනයක්. එසේ සිදු කොට ඇති සියලුම වංචනික ක්‍රියා සම්බන්ධව පරිපාලන නිලධාරීන් දැනුවත් වීමෙන් පසු වර්ෂ 1898 දී ඔහුව අවඥා සහගත ලෙස සේවයෙන් නිරපලා තියෙනවා. බෞද්ධ ඉතිහාසයට අනුව සුද්ධෝදන රජතුමාගේ පුත්‍රයා වුණු සිදත කුමරු ඉපදීමට ආසන්න කාලයේදී කුමරු බිහි කිරීම සඳහා මෞතුමිය වූ මහාමායා දේවිය එගේ මව්පියන්ගේ භාරයට දෝලාවෙන් ගමන් කරන අතරතුරදී ලුම්බිනි සල්ුයනේදී ප්‍රසව වේදනාව ලබා කුමරුන්ට උප්පත්තිය ලබා දුන් බව ජනප්‍රවාදයේ සහ බෞද්ධ පොතපතේ සඳහන් වෙනවා. ත්‍රිපිටකයේ බුද්ධක නිකායේ සූත්ත නිපාත පාළියේ මහා වග්ගෝහි එන නාලක සූත්‍රයේ සිදත කුමරුන්ගේ උපත පිළිබඳව මෙවැනි සටහනක් තබලා තියෙනවා. මෙහි සිංහල පරිවර්තනයේ අවශ්‍ය කොටස් ටික මම ඔබට සඳහන් කරන්නම්. ශාක්‍යයන්ගේ ජනපදයේහි වූ ලුම්බිනි නම් ගම්හි. ඒ අනුව අපිට පැහැදිලි වෙනවා මේ සිදත උපත සිද්ධ වෙලා තියෙන්නේ දඹදිව හිඟුල්වත්පුර ශාක්‍ය පාලන ප්‍රදේශයක පිහිටා තිබූ ලුම්බිනි සල්ුවනේ කියලා ජනප්‍රවාදයේ මෙන්ම බෞද්ධ පොතපතෙහි සඳහන් වන කාරණය නිවැරදි කියන කාරණේ. මෙම ලුම්බිනි සල්ුවන පිහිටා තිබෙන්නේ ඉන්දියාවේ බවට සමාජයේ ඇතමෙක් ප්‍රකාශ කරන අතර තවත් පිරිසකගේ මතය වෙලා තියෙන්නේ නේපාලයේ පිහිටා ඇති බව. ඊටත් වෙනස් මතයක් දරන මෙරට කණ්ඩායම් කිහිපයක් ලුම්බිනි සල්ුවන මෙරට පිහිටා ඇති බවටත් මත පළ කරනවා. ඇත්තටම අද වැඩසටහනින් මම බලාපොරොත්තු වෙන්නේ නේපාලයේ පිහිටා ඇතයි කියන මේ ලුම්බිනි සල්ුවන පිළිබඳව ගවේෂණය කොට ලබාගත් වාර්තා ඔබ සමග බෙදා ගන්න. ඔබටත් අවශ්‍ය නම් මේ වාර්තා සහ අනිකුත් මූලාශ්‍ර පරිශීලනය කරලා බලන්න පුළුවන්. ඒ අදාළ මූලාශ්‍ර සහ වාර්තාවලට ඔබට ලබාගත හැකි සම්බන්ධක ලින්ක්ස් පහත ඩිස්ක්‍රිප්ෂන් එක යටතේ සඳහන් කරලා තියෙනවා. ඒ කියන කාරණෙත් එක්ක අද වැඩසටහනේ මාතෘකාවට මම එන්නම්. දඹදිව යනු වර්තමාන ඉන්දියාවයයි විශ්වාස කරන ඇතැමෙක් සිදත උපත සිදු වූයේ නේපාලයේ පිහිටි ලුම්බිනිය බවට විශ්වාස කරනවා. අන්තර්ජාලයේ ඇති නිදහස් විශ්වකෝෂයක් වන විකිපීඩියාහි සිදත කුමරුන් උපන් ස්ථානය පිළිබඳව මෙන්න මේ වගේ සටහනක් දක්වලා තියෙනවා. The site was not known as Lumbini before the pillar was discovered. The park was previously known as Rupandehi. ඒ අනුව පැහැදිලි වෙනවා වර්ෂ 1896ට පෙර කාලයේදී මෙම ස්ථානය හඳුන්වා ඇත්තේ රූපන්දේහි කියන නමින් බව. 1896 වර්ෂයේදී ස්තම්භය සොයා ගැනීමෙන් අනතුරුව මෙම ස්ථානය ලුම්බිනි ලෙස හඳුන්වලා තියෙන කාරණය අපිට වැටහෙනවා. නේපාලයේ පිහිටි මෙම ස්ථානය සිදත කුමරු උපන් ලුම්බිනිය ලෙස හඳුනාගෙන තියෙන්නේ එවකට යටත් විජිතයක් වුණු ඉන්දීය රජයට සේවය සැපයූ කතෝලික ජර්මනු ජාතිකයෙක් වුණු ඇලොයිස් ඇන්ටන් පියුරේ කියන පුද්ගලයා විසිනි. මේ තියෙන්නේ ඔහුගේ ඡායාරූපයක්. වර්ෂ 1879 දී කතෝලික ධර්මය සහ ප්‍රාචීන භාෂා පිළිබඳව පශ්චාත් උපාධියක් ලබාගෙන
වර්ෂ 1887 දක්වා කතෝලික පූජකවරයෙක් ලෙස සේවය කොට ඇති මොහුගේ ප්‍රාචීන භාෂා දැනුම මත ලක්නෞහි පිහිටි ප්‍රාදේශීය කෞතුකාගාරයේ රැකියාවක් ලැබිලා තියෙනවා. නේපාලයේ පිහිටි රූපන්දේහි නම් ස්ථානයේ පිහිටුවා තිබුණු ස්තම්භයක සටහන් කොට තිබූ ටැම්බ් ලිපියකට අනුව ඔහු විසින් මෙම ස්ථානය හඳුනාගත් බවට වාර්තා කරලා තියෙනවා. රූපන්දේහි යන ස්ථානයේ පිහිටුවා තිබූ ස්තම්භය ඇලොයිස් ඇන්ටන් ෆියුරේ විසින් එම ස්ථානයේ පරීක්ෂණ කටයුතු ආරම්භ කිරීමට අවුරුදු කිහිපයකට පෙර කාලයේදී සොයාගෙන තියෙන නමුත් එහි කිසිදු විස්තරයක් සටහන් වෙලා තිබිලා නැහැ. ඇලොයිස් ඇන්ටන් ෆියුරේ විසින් මෙම ස්තම්භය වටා පිහිටි පොළවේ පස් ඉවත් කරලා එහි පොළවට යටින් පිහිටි කොටස නිරාවරණය කර ගැනීමෙන් පසු එහි ශිලාලිපියක් සටහන් වී ඇතැයි පසුව වාර්තා කරලා තියෙනවා. එම ශිලාලිපියේ සඳහනට අනුව මෙම ස්ථානය ලුම්බිනියයි ඔහු විසින් පවසලා තියෙනවා. ඇලොයිස් ඇන්ටන් ෆියුරේ විසින් මෙම ප්‍රදේශය හඳුන්වන නාමය රූපන්දේහි ලෙස වාර්තා කරලා තිබුණත් ඇත්තටම එම ප්‍රදේශය එම නමින් හඳුන්වා නොමැති බව මේ සම්බන්ධව සිදු කරපු නැවත විමර්ශනයන් තුළින් වාර්තා වෙලා තියෙනවා. මෙම සොයා ගැනීමට පෙර කාලෙදී මේ ස්ථානයේ රූපදේවි නම් වූ දෙවඟනකට සත්ව බිලි පූජා පවත්වා වන්දනාමාන සිදු කරන ලද ස්ථානයක් තිබිලා තියෙනවා කියන බවට ඒ ප්‍රදේශයේ ජීවත් වුණු හඳුකර වැසියන් විසින් පසු කාලයකදී මේ පිළිබඳව පරීක්ෂණ පැවැත්වූ පරීක්ෂණ නිලධාරියට දන්වලා තියෙනවා. ඇලොයිස් ඇන්ටන් ෆියුරේ විසින් ස්ථානයක් හැඳින්වීමට පාවිච්චි කළ නාමයක් ග්‍රාම නාමයක් ලෙස වංචනිකව වෙනස් කොට තමයි යොදාගෙන තියෙන්නේ. මෙම ස්ථානය අද හඳුන්වන්නේ මායා පන්සල කියන නමින්. එම ස්ථානයෙන් ඇලොයිස් ඇන්ටන් ෆියුරේ විසින් සොයාගත්තා කියන ටැම්බ් ලිපියේ අන්තර්ගතය පිළිබඳ සටහනක් විකිපීඩියාහි ඉන්න මේ ආකාරයට දැක්වෙනවා. ගෞතම බුදුන් වහන්සේගේ නාමය මෙහි සඳහන් වන්නේ ශාක්‍ය මුනි ලෙස බව මෙම ටැම්බ් ලිපියේ පරිවර්තකයා සඳහන් කරනවා. නමුත් මහාචාර්ය සෙනරත් පරණවිතාන ශූරයන් විසින් රචිත Inscription of Ceylon Volume 1 නැමැති ග්‍රන්ථයේ එතුමන් විසින් ඉදිරිපත් කොට ඇති බ්‍රාහ්මීය අක්ෂර හෝඩියට අනුව මෙම ටැම්බ් ලිපිය පරිවර්තනය කළ විට තේරුම් ගියේ ඇලොයිස් ඇන්ටන් ෆියුරේ විසින් සහ අනිකුත් පරිවර්තකයන් විසින් සඳහන් කර ඇති ශාක්‍ය මුනි යන වචනය මෙම සෙල් ලිපියේ නොමැති බව. එහි තියෙන්නේ සයෝ මුනි නම් වූ වචනයක්. මේ තියෙන්නේ සෙනරත් පරණවිතාන මහත්මයා විසින් ඉදිරිපත් කරපු බ්‍රාහ්මීය අක්ෂර කෝඩිය. එම හෝඩියට අනුව සා කියන අක්ෂරය මෙන්න මේ විදිහට යටම පේලියේ රවුම් කර දක්වා ඇති ආකාරයට තමයි සටහන් කරන්නේ. යා කියන අක්ෂරය උඩින් දක්වා ඇති රවුමේ සටහන් කරපු අක්ෂරයට අදාළව තමයි දක්වන්නේ. යා කියන එක යෝ වෙනකොට එම අක්ෂරයේ ඉහළින් හරහට ඉරක් සටහන් වෙනවා. ඒ අනුව ඔබට පේනවා ඇති මේ ශිලාලිපියේ සඳහන් වෙලා තියෙන්නේ ශාක්‍ය කියන වචනය නොවන බවත් එය සයෝ කියන වචනය බවත්. මේ පිළිබඳව අධ්‍යයනය කළ භාෂා විශාරදයින් ප්‍රකාශ කරන්නේ මෙම සෙල් ලිපිය ලියවී ඇත්තේ ප්‍රාකෘත භාෂාවෙන් බවත් ශාක්‍ය යන සංස්කෘතික වචනයක් ප්‍රාකෘත භාෂාවෙන් ලියන ලිපියක තිබිය නොහැකි බවත්. කිසිම අවස්ථාවකදී ගෞතම බුදුන් වහන්සේව සයෝ මුනි ලෙසින් හඳුන්වලා තියෙනවා කියන අදහසක් කිසිම ඓතිහාසික මූලාශ්‍රයක සඳහන් වෙන්නේ නැහැ. ශාක්‍ය යන වචනය ප්‍රාකෘත භාෂාවේදී ලිවීමේදී එය සයෝ ලෙස නෙමෙයි සක ලෙස තමයි ලිවිය යුත්තේ. ඒ අනුව හොඳින්ම පැහැදිලි වෙනවා මෙතනදී සයෝ කියන වචනයෙන් ගෞතම බුදුන් වහන්සේව අර්ථ ගන්නෙන්නේ නැහැ කියන කාරණය. මෙම රූපන්දේහි යන ස්ථානයේ
පිහිටුවා තිබූ ස්තම්භයේ නිර්මාණය කර ඇති ටැම් ලිපියේ ඇති තවත් විස්මයජනක කාරණයක් වන්නේ සෙල් ලිපියේ සඳහන් කර ඇති වචන අතර හිස්තැන් යොදා වචන ඈඩ් කර නිර්මාණය කර තිබීම. එම යුගයට අදාළව කරන ලද අනෙකුත් සෙල් ලිපිවල වචන දෙකක් අතර හිස්තැන් දකින්නට ලැබෙන්නේ නැහැ. මේ තියෙන්නේ එම ස්ථානයෙන් සොයාගත් සෙල් ලිපිය ඔබට කොහොම පහසුවෙන් දකින්න පුළුවන් වචන දෙකක් අතර සෑම විටම හිස්තැන් තබා සටහන් කරලා තියෙනවා කියන කාරණය. එම කාලවකවානුවට අයත් යයි සාධක කළ තවත් ශිලා ලිපියක් තමයි මේ තියෙන්නේ. මෙහි වචන අතර කිසිම හිඩසක් නැහැ. මේ තියෙන්නේ තවත් එවැනිම ශිලා ලිපියක්. එම ශිලා ලිපියේ වචන අතර කිසිම හිඩසක් නැහැ. ඒ අනුව මෙම ටැම් ලිපිය ඇලුයිස් ඇන්ටන් කියුරේ විසින් ප්‍රසිද්ධියට පත් කළ පසු එය ව්‍යාජ්‍යව සැකසුවක් ලෙස පෙනෙන බව ඔහු සමග සේවය කළ බොහෝ පිරිසක් පවසලා තියෙනවා. මේ තියෙන්නේ අන්තර්ජාලයේ විකිපීඩියාවේ වූ එවැනි සඳහනක්. වර්ෂ 1900 දී එම ටැම් ලිපිය පිටපත් කිරීමට ගිය පාලි භාෂාව පිළිබඳ මහාචාර්යවරයෙක් වූ ප්‍රයිස් ඩේවිඩ්ස් පවසා ඇත්තේ එය මෑත කාලයේදී නිර්මාණය කරන ලද්දක් බව හැඟී යන බවයි. ඊටත් අවුරුදු 50කට පමණ පසු එම ටැම් ලිපිය පිළිබඳව නැවත අධ්‍යයනයක යෙදුණු ශාස්ත්‍රඥයින් සඳහන් කරලා තියෙන්නේ එය මෑත කාලයේදී කොටන ලද්දක් බව හැඟෙන බව. අන්තර්ජාලයේ ඇති විකිපීඩියාහි සඳහන් අන්දමට ඇලියුස් ඇන්ටන් කියුරේ විසින් සොයාගත් මෙම ස්ථානය ලුම්බිනිය බව සනාථ කිරීමට නම් පැහැදිලිවම එයට ආසන්න ස්ථානයක කපිලවස්තු පුරය පැවතිය යුතුයි. ඒ නිසා කපිලවස්තු පුරයට අයත් පුරාවිද්‍යා සාධක ඇලියුස් ඇන්ටන් කියුරේ විසින් ව්‍යාජව නිර්මාණය කරලා තියෙනවා. මෙම කටයුත්ත එවකට ඉන්දියාවේ යටත් විජිත සිවිල් සේවයේ යෙදී සිටි ඉතිහාසඥයෙකු වුණු අයර්ලන්ත ජාතික වින්සන්ට් ආර්තර් ස්මිත් විසින් අනාවරණය කරගෙන තියෙනවා. ඔහු එම ලේඛන හඳුන්වලා තියෙන්නේ අලජ්ජිත කූට ලේඛන යන අර්ථයෙන්. මෙලෙස ඇලියුස් ඇන්ටන් කියුරේ විසින් වංචනික ක්‍රියා රාශියක් සිදු කොට ඇති අතර එසේ සිදු කොට ඇති සියලුම වංචනික ක්‍රියා සම්බන්ධව පරිපාලන නිලධාරීන් දැනුවත් වීමෙන් පසු වර්ෂ 1898 දී ඔහුව අවඥා සහගත ලෙස සේවයේ නිරපලා තියෙනවා. ඔහු විසින් සිදු කොට ඇති වංචනික ක්‍රියා පිළිබඳව සටහනක් අන්තර්ජාලයේ විකිපීඩියාහි පවා ඇතුළත් කරලා තියෙනවා. ඔබටත් පුළුවන් අපි ඩිස්ක්‍රිප්ෂන් එකේ සඳහන් කරලා තියෙන සම්බන්ධක ඔස්සේ එම කාරණා ඔබ විසින්ම කියවා වටහා ගන්න. එමෙන්ම ඇලියුස් ඇන්ටන් කියුරේ විසින් සොයාගත් පුරාවිද්‍යා සාධකවල සත්‍යතාවය නැවත පරීක්ෂා කිරීමකින් තොරව ඉදිරියට සිදු නොකළ යුතු බවටත් නිර්දේශ කරලා තියෙනවා. ඒ බව සනාථ කරන ලියවිල්ලේ පිටපතක් තමයි මේ දැක්වෙන්නේ. මෙහි සඳහන් වෙන්නේ ඇලියුස් ඇන්ටන් කියුරේ කියන පුද්ගලයාව සේවයෙන් පහ කළ බවට වන විස්තරයක් සහ ඔහුගේ වංචනික ක්‍රියා හඳුනාගත් නිසා නේපාලයේ තාරාහි පිහිටි බුදුන් උපන් ස්ථානය ලෙස හඳුනාගත් වාර්තා අවලංගු කොට විනාශ කිරීමට කටයුතු යොදා ඇතයි කියන කාරණය. ඇලියුස් ඇන්ටන් කියුරේගේ ඉවත් වීමෙන් අවුරුදු 14කට පමණ පසු වර්ෂ 1912 දී ජර්මන් ජාතික ඉතිහාසඥයෙකු වූ හෙයින්රිච් ලියුඩර් විසින් ඇලියුස් ඇන්ටන් කියුරේ රාජකාරී කටයුතු සිදු කළ ලක්නෞහි පිහිටි ප්‍රාදේශීය කෞතුකාගාරය පරීක්ෂා කිරීමෙන් අනතුරුව සටහන් කරලා තියෙන්නේ ඇලියුස් ඇන්ටන් කියුරේ විසින් සොයාගත් බවට ඉදිරිපත් කොට ඇති ශිලාලේඛන වලට අදාළ සියලුම ප්‍රකාශන අසත්‍ය බවට සනාථ වෙනවා කියලා. අන්තර්ජාලයේ විකිපීඩියාහි සඳහන් අන්දමට ඇලියුස් ඇන්ටන් කියුරේ විසින් සොයාගත් අයයි කියන මේ ලුම්බිනිය සම්බන්ධයෙන් අවිශ්වාසයක්
එය සොයාගත් කාලයේ සිටම පැවති ඇති අතර 2008 වර්ෂයේදී බ්‍රිතාන්‍ය ජාතික ලේඛකයෙකු වූ චාල්ස් ඇලන් විසින් පොතක් ලෙස එළිදැක්වීමෙන් ඒ පිළිබඳව ප්‍රසිද්ධියේ විතර්කයක් පවා ඉදිරිපත් කරලා තියෙනවා. එම ග්‍රන්ථයේහි ඉහත සඳහන් කළ කරුණු ඉතා නිවැරදිව සහ තර්කානුකූලව ඉදිරිපත් කරලා තියෙනවා. එම ග්‍රන්ථය පරිශීලනය කිරීමට ඔබට අවශ්‍ය නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ සඳහන් සම්බන්ධක ඔස්සේ ඔබට ඒ ග්‍රන්ථ පරිශීලනය කරන්න අවස්ථාවක් තියෙනවා. බුදුන් වහන්සේට අදාළව ඉන්දියාව තුළ සොයාගත් ස්ථානවල ඇති දෝෂ තත්වයන් යටත් විචාරනිලධාරීන් විසින්ම වාර්තා කරලා ඇති නමුත් දෙවන ලෝක යුද්ධයෙන් පසු ಭಾರತ දේශයේ පාලනය ස්වදේශිකයන්ට බාර දී යටත් විචාරනිලධාරීන් නැවතත් බ්‍රිතාන්‍යයට යෑමෙන් පස්සේ මෙම කාරණා පිළිබඳව සොයා බැලීමක් සිද්ධ වෙලා නැහැ. වර්තමානයේ වන විට මෙම වාර්තා මහා බ්‍රිතාන්‍යයේ මෙන්ම ඉන්දියානු පුරාවිද්‍යා නිලධාරීන් භාරයේ තියෙනවා. එම වාර්තා පරිශීලනය කිරීමට මෙරට වැසියන්ට අවස්ථාවක් නොලැබී ඇති නිසා එම වංචනික ක්‍රියා සම්බන්ධව දැනුවත් වීමට අවස්ථාවක් ලැබෙන්නේ නැහැ කියන දේ තමයි ගම්‍ය වෙන්නේ. නමුත් වර්තමානයේ වන විට අන්තර්ජාල පහසුකම් ඔස්සේ එම මූලාශ්‍ර වාර්තා පරිශීලනය කිරීමට අවස්ථාවක් උදා වෙලා තියෙන නිසා මේ පිළිබඳව මෙරට වැසියන් ක්‍රමයෙන් දැනුවත් වෙමින් පවතිනවා. බ්‍රිතාන්‍ය ජාතිකයන් විසින් සොයාගත් මෙම ස්ථානය නේපාලයේ පිහිටි රුමින්දේයි කියන ස්ථානය සැබෑ ලුම්බිනිය නොවන බවට ප්‍රකාශ කරන ඉන්දියානුවන් දැන් ඔවුන්ගේ රටෙහි දේශසීමා තුල වූ අලුත් ස්ථානයක් ලුම්බිනිය බවට ප්‍රකාශ කරලා තියෙනවා. ඒ සම්බන්ධවත් වැඩිදුර තොරතුරු ඉදිරි වැඩසටහනකින් අපි සාකච්ඡා කරමු.